සුබදසක් හැමෝටම අද මේ වීඩියෝ එක බලාපොරොත්තු වෙනම කතා කරන්න YouTube ආයතනය විසින් 2023 වර්ෂය වෙනුවෙන් කරන්න හදන ප්‍රධාන වෙනස්කම් සම්බන්ධව. ඉතින් මේ දේ සම්බන්ධව නොටිෆිකේෂන් එකක් එහෙම නැත්නම් පණිවිඩයක් YouTube නාලිකාවක් කරන හැම කෙනෙකුගේම YouTube ස්ටුඩියෝ එකට මේ දෙයලා ඇති. අපි ගිහින් බලමු මොකක්ද මේ පණිවිඩේ මොකක්ද මේ දෙයින් කියන්නේ කියලා. ඉතින් මේ දේ කරන්න මම මේ වෙලාවේ Google Chrome web browser window එක open කරගෙන මම YouTube නාලිකාවට ප්‍රවේශ කරලා ඉන්නවා. ඉතින් මෙන්න මේ විදිහට අපේ home page එක පේනවා. මේ පේන home page එක මම ක්ලික් කරනවා. මෙන්න මේ icon එක එමගින් පුළුවන් අපිට බලා ගන්න ප්‍රධාන settings menu එක ලබා ගන්න පුළුවන්. මෙතන මම ක්ලික් කරලා තොර ගන්නවා YouTube Studio කියන අවස්ථාව. YouTube Studio කියන එක හැමෝම දන්න තැනක්. මේ හරහා පුළුවන් අපිට අපේ YouTube channel එකේ වෙනස්කම් කිරීම, settings වෙනස් කිරීම කරන්න. YouTube Studio එක load වෙනකොට අපිට ප්‍රධාන පණිවිඩයක් දිස් වෙනවා මෙතනදී. notification එකක් YouTube ආදිනම එවලා තියෙන. ඒ පණිවිඩය අපි බලමු කියලා තේරුම් ගන්න. මෙන්න මේ විදිහට මගේ channel එක සම්බන්ධ මූලික විස්තර මෙතන පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට මේ ඉහළින් පේනවා පණිවිඩයක්. අපි බලමු මේ පණිවිඩය මොකක්ද කියන්නේ කියලා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන එක බලා ගන්න. Shorts ads revenue sharing will begin early February. To enable this and other updates, new YouTube partner program terms will be available to accept starting mid-January. එමනම් shorts video කියන එක ඔයාලා දන්න දෙයක් වෙන්න පුළුවන්. දැනට අවුරුද්දකට දෙකකට වගේ කාලයකට ඉහළදී shorts video හඳුන්වා දීම සිද්ධ වුණා. ඉතින් මේ shorts video නිසා YouTube channel එකට ලැබෙන ආකර්ෂණය එහෙම නැත්නම් YouTube channel නාලිකාවකට එන ප්‍රමාණය videos බලන ප්‍රමාණය වැඩි කරන්න අවස්ථාව ලැබුණා. එහෙනම් මේ සම්බන්ධයෙන් අලුත්ම අප්ඩේට් එක තමයි ලබන වර්ෂයේ පෙබරවාරි මැද වගේ කාලයේදී මේ shorts ads සඳහා ආදායම බෙදා ගන්න YouTube ආයතනය බලාපොරොත්තු වෙනවා කියලා තමයි මේ පණිවිඩය පෙන්වන්නේ. ඉතින් ඒ දේ ලබන වර්ෂයේ පෙබරවාරි මාසයෙන් ලබා දෙන්න උත්සාහ කරන බව නැත්නම් ලබා දෙන බව මේ පණිවිඩය පෙන්වනවා. To enable this and other updates, new YouTube partner program terms will be available to accept starting mid-January. එතකොට මෙන්න මේ සම්බන්ධව අලුත්ම අප්ඩේට් එක සම්බන්ධව YouTube partner program එකේ අප්ඩේට් එක ලබන වර්ෂයේ ජනවාරි මාසයේ මැද කාලෙ වෙද්දී ලබා දෙන්න සලස්වනවා කියලා මේ තුල පණිවිඩය තියෙනවා. එහෙනම් ලබන අවුරුද්දේ ජනවාරි මාසයේදී මේ අප්ඩේට් එක අපට ලැබෙවි. ඉනතුරුව පෙබරවාරි මාසයේදී මේ අප්ඩේට් එක නිවැරදිව ක්‍රියාත්මක වෙවි. ඉතින් මෙන්න මේ learn more කියන අවස්ථාව තෝරලා අපිට මේ සම්බන්ධ වැඩි විස්තර බලා ගන්න පුළුවන්. මම learn more අවස්ථාව මෙන්න තෝරගන්නවා. මෙන්න මෙතන මේ සම්බන්ධ topic එකක් තියෙනවා. New ways to earn on YouTube. This article highlights changes to the YouTube partner program that will begin taking effect from early 2023. Updated YouTube partner program terms will be available for all partners to accept starting mid-January. This includes new terms to start earning ads revenue from shorts. We will announce when the new terms are available. එනම් මෙතන කියන්නේත් ඒ වගේ පණ්ඩක් තමයි. මේ ආටිකල් එක විස්තර කරනවා 2023 වර්ෂයේ සිට YouTube terms වල වෙනස්කම් සම්බන්ධව. ඒ වගේමයි මේ විදිහට අප්ඩේට් වුණ YouTube partner program එකේ කොන්දේසි සියල්ලම ජනවාරි මැද වෙනකොට ලබා දෙන බව තමයි මේ කියන්නේ. ඉතින් ඒ සම්බන්ධව දැම්ම ඉඳලා දැනගෙන ඉන්න තමයි මේ පණිවිඩය අපිට ලබා දෙලා තියෙන්නේ. එහෙමනම් ලබන වර්ෂයේ සිට shorts video තවත් වැඩිපුර හදන්න වාට අවස්ථාව ලැබෙනවා. We have been hard at work evolving and expanding the YouTube partner program. Starting in January 2023, updates to YPP will open up access to partnership for more creators and give all partners more ways to make money with shorts, including revenue sharing on ads. Revenue sharing for shorts ads will begin on February 1st, 2023 for those who sign the appropriate agreements beforehand. Learn all details on this page. එමනම් 2023 වර්ෂයේ පෙර පළවෙනි ඉඳලා මේ විදිහට shorts ආදායම ලබා දෙන බලාපොරොත්තු වෙන ගමන් ඉතින් අපිට කියලා තියෙන්නේ. ඒ සම්බන්ධව තවත් වැඩි විස්තර මෙන්න මේ වීඩියෝ එක බලලා අපිට බලා ගන්න කියලා ආරාධනා කරලා තියෙනවා. බලමු මේක කියලා get the latest news updates and tips on the YouTube creators channels, right? What's new කියලා තියෙනවා. Here's a quick overview of what's new. Keep in mind that some features are launching in select markets before others. Click on each new feature set to learn more and read about how we are expanding eligibility shorts below. More opportunity for more creators. Today, YouTube offers 10 ways for creators to earn money on YouTube. While we are adding to the ways you can earn with this announcement, we are also introducing varying eligibility the shorts for YPP to open it up to even more creators. Starting mid-January 2023,
Newly eligible creators will be able to join YPP by either. right, ඒ වගේ මෙතන විස්තර කරලා තියෙනවා අපට YouTube ආයතන වෙනස් විවිධ විදිහේ වෙනස් ක්‍රම 10ක් හඳුන්වා දීලා තියෙනවලු ආදායම ලබා ගන්න පුළුවන් විදිහ. ඒත් එක්කම 2020 වර්ෂයේ සිට සම්පූර්ණ සුසුකම් එහෙම නැත්නම් YPP partner program YouTube partner program එකට ඇතුළත් වීම සඳහා අවශ්‍ය කරන සුසුකම් සම්බන්ධ මෙතන ප්‍රකාශයක් කරලා තියෙනවා. මෙන්න මේ ඔප්ෂන් එක තමයි තියෙන්න ඕන. Getting 1000 subscribers with 4000 valid public watch hours in the last 12 months. Subscribers දහසක් සහ public watch hours 4000 සම්පූර්ණ කරන්න ඕන. ඒ සම්පූර්ණ කළ යුත්තේ පසුගිය මාස 12කට දාලා. ඒ කියන්නේ වර්ෂයකට අදාළ කාලයක් තුලදී subscribers දහසක් සහ public watch hours 4000ක් සම්පූර්ණ කළ යුතුයි. පසුගිය වර්ෂයට දාලා. පසුගිය වර්ෂය කියලා කියන්නේ ලිත් වර්ෂය නෙමෙයි. YouTube channel එක නිර්මාණය කරලා එහෙම නැත්නම් YouTube channel එකේ පසුගිය මාස 12ට අදාළව තමයි මේ තත්ත්වය වාර්තා කරලා දුවන්නේ. එහෙම නැත්නම් තවත් ඔප්ෂන් එකක් තියෙනවා. Getting 1000 subscribers with 10 million valid public shorts views in the last 90 days. Subscribers 1000ක් සමග public short views මිලියනයක් තිබුණොත් එහෙම පසුගිය දින 90ට දාලව. ඉතින් මෙන්න මේ දෙක සම්පූර්ණ කරනවා නම් ඒ අයටත් අවස්ථාවක් තියෙනවා දැන් YouTube partner program එකට සම්බන්ධ වෙන්න. එවනම් මේක අලුතෙන් ඇතුළත් වෙච්ච අප්ඩේට් එකක් YouTube එකට ඔයාලා දැන් අවස්ථාවක් තියෙනවා මේ ඔප්ෂන් එක හරහා ගිහලා YouTube channel එකක් monetize කරගන්න. As of October 2022, eligible shorts views for creators not in YPP count towards eligibility of for YPP. ඒ වගේ මෙතන තවත් පොයින්ට් එකක් තියෙනවා. 2022 ඔක්තෝබර් මාස වෙනකොට මේ විදිහට short views තියෙන අයට YouTube partner program එක ඇතුළත නැති අය automatically YouTube partner program එකට ඇතුළත් කරගන්න බව. right මෙතන නැවතත් ඒ විස්තර දාලා තියෙනවා YouTube partner program eligibility subscribers 1000ක් සමග තියෙන්න ඕන valid public watch hours 4000ක් පසුගිය මාසවලට අදාළව. එහෙම නැත්නම් valid public short views මිලියන 10ක් අවශ්‍ය වෙනවා පසුගිය දින 90ට අදාළව. එහෙනම් මෙන්න මේක අලුත් අප්ඩේට් එකක්. ඔයාලට අවස්ථාවක් තියෙනවා දැන් shorts හරහා views වැඩි ප්‍රමාණයක් අරගෙන මේ දතරපත් වෙන්න. එහෙමනම් ලබන වර්ෂයේදී shorts views සඳහා ආදායමක් ලැබෙන නිසාම දැන් ඔයාලට අවස්ථාවක් තියෙනවා වැඩි shorts views නිර්මාණ කරලා මෙන්න මේ public shorts views ප්‍රමාණය ලබා ගන්න. මෙතනදී hours ප්‍රමාණයක් මෙතන තියෙන්නේ shorts views ප්‍රමාණයක් නිසා පහසුවෙන් ඔයාලට මේ ඉලක්ක ළඟා කරන්න අවස්ථාව ලැබෙනවා ඇති. ඒ වගේම තවත් මෙතන විස්තර දාලා තියෙනවා keep in mind that any public watch hours from shorts views in the shorts feed won't count towards the 4000 public watch hours threshold. එහෙනම් මෙතනදී මේ විස්තර කරලා දෙනවා අපිට shorts වලින් ලබා ගන්න public watch hours ප්‍රමාණය සාමාන්‍ය public watch hours 4000ට ඇතුළත් වෙන්නේ නැති බව. එමනම් ඒක වෙනම count වෙන්නේ views විදිහට. public watch hours වල shorts views ඇතුළත් වෙන්නේ නැහැ. public watch hours shorts views වල hours ප්‍රමාණය ඇතුළත් වෙන්නේ නැහැ. ඒ වගේම මෙතන තවදුරටත් විස්තර කරලා තියෙනවා become eligible for YPP with shorts. We are excited to announce a YouTube partner program eligibility threshold for shorts creators. Starting in mid-January 2023, creators can become eligible for YPP by gaining 1000 subscribers with 10 million valid public shorts views in the last 90 days. Once in the program, partners get access to all the features and benefits that YPP has to offer, including ads on long-form videos. Creators still have the option to qualify for YPP with 1000 subscribers and 4000 public watch hours in the last 12 months. However, any watch hours from short views don't count towards that threshold. ඉතින් මේ පෙර අපි කතා කරපු දේ තමයි මෙතන විස්තර කරලා තියෙන්නේ අපට. After applying for YPP, a channel will be reviewed to check whether it meets YouTube channel monetization policies. These apply to anyone in or looking to apply to YPP. To be eligible for monetization, channels must upload original content whether created on or off YouTube. එහෙනම් මෙතන කියන්නේ මේ විදිහට channel එකක් ආරම්භ කරලා පස්සේ channel එක YPP සමග සම්බන්ධ කරන්න කලින් YouTube එකේ තියෙන monetization policies වලට අනුකූලද කියලා බලනවා කියලා. Examples of ineligible videos include non-original videos like unedited clips from movies or TV shows. එවනම් මෙන්න මේ දාලා තියෙනවා eligible වෙන්නේ නැති videos. එවනම් සුදුකම් නොලබන videos මොනවද කියලා. non-original videos ඒ කියන්නේ තමා විසින්ම නිර්මාණය නොකළ වීඩියෝ එකක්. ඒ කියන්නේ චිත්‍රපටයක් එහෙම නැත්නම් TV show එකක්. Re-uploading other creators' content from YouTube or other platforms with no original content added. වෙනත් කෙනෙකුගේ නිර්මාණයක් අප්ලෝඩ් කිරීමක්.
එහෙනම් මේ සම්බන්ධව දැනගන්න මූලික කාරණා මම විස්තර කරේ. මීට අමතරව තවත් දැනගන්න විසිරු කාරණා මේ ලේඛනයේ මේ ડોකියුමන්ට් එකේ පහළට ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් කියව ගන්න පුළුවන්. මේ සියල්ල කියවගෙන තේරුම් ගන්න අපහසු නම් අඩුවම් මේ දේවල් හරව ගන්න සිංහල භාෂාව හරව ගන්න ට්‍රාන්ස්ලේෂන් කරලා Google හරහා ගිහිල්ලා. ඉතින් මේ තුලින් අපි ලබන ප්‍රධාන කාරණා තමයි ලබන වර්ෂයේ සිට shorts view සඳහා ලැබෙනවා අපට monetization කිරීම අවස්ථාව ලැබෙනවා. ඊට අමතරව මෙන්න මේ requirement එක. YouTube partner program එකට වඩාත් වෙන අවස්ථාවක් තියෙනවා. subscribers 1000ක් සමග 10 million short views නගා කරගත්තොත් එහෙම. මෙන්න මේක තමයි YouTube එකේ 2020 වර්ෂයේ වෙන වෙච්ච අලුත්ම අප්ඩේට් එක. එහෙමනම් මේ වගේ තවත් වැදගත් විදිහට අපි ඉදිරියට හමු වෙනකම් ඔබට සුබ දවසක්.